සුබ දවසක්. අද මම ඔයගලන්ට කියන්නේ WordPress පාඩම් මාලාවේ දෙවෙනි වීඩියෝ එක. අද අපි බලමු WordPress කොහොමද අපගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. WordPress කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ කිසිම data connection එකක් නැතුව offline use කරන්න පුළුවන්. මේ සඳහා ඔබගේ කම්පියුටර් එක සර්වර් එකක් විදිහට පරිවර්තනය කරගන්න අවශ්‍යයි. අපි දැන් බලමු කම්පියුටර් එක සර්වර් එකක් විදිහට කන්වර්ට් කරගන්නේ කොහොමද කියලා. ඔයාලට තියෙන Windows කම්පියුටර් එකක් නම් SAM, WAM ඒවගේම සර්වර්ප්‍රෙස් කියන මේ software එකෙන් කැමති එකක් ඉන්ස්ටෝල් කිරීමෙන් ඔයාගේ කම්පියුටර් එක වෙබ් සර්වර් එකක් විදිහට කන්වර්ට් කරගන්න පුළුවන්. සර්වර්ප්‍රෙස් එහෙම නැත්නම් man කියන software එකෙන් කැමති එකක් ඉන්ස්ටෝල් කිරීමෙන් ඔයාගේ Mac කම්පියුටර් එක වෙබ් සර්වර් එකක් විදිහට කන්වර්ට් කරගන්න පුළුවන්. අපි දැන් බලමු මුලින්ම Windows කම්පියුටර් එක වෙබ් සර්වර් එකක් විදිහට කන්වර්ට් කරගන්නේ කොහොමද කියලා. ඔබ Google එකේ download sam කියලා සර්ච් කරා. ඊට පස්සේ මෙහි තියෙන මේ පළවෙනි link එක ක්ලික් කරා. මෙහිදී ඔබට Windows, Linux සහ Mac computers වලට අවශ්‍ය කරන සංස්කරණයන් වෙන වෙනම දැක් ගන්න පුළුවන්. ඔබ මෙහිදී Windows සංස්කරණයට අදාළ link එක ක්ලික් කරන්න. දැන් විනාඩි කිහිපයකින් SAM එක ඔයාගේ කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් වෙනවා. හොඳයි අපි දැන් බලමු SAM කියන software එක ඉන්ස්ටෝල් කරගන්න කොහොමද කියලා. ඔයාගේ කම්පියුටර් එකේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එකට ගිහිල්ලා SAM කියන software එක ඩබල් ක්ලික් කරලා එහෙමත් නැත්නම් රයිට් ක්ලික් කරලා run as administrator ගිහිල්ලා ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මෙතනින් එන warning message එක ඕකේ කරන්න. දැන් next යන්න. ඊට පස්සේ filezilla ftp කියන එක untick කරන්න. දැන් next යන්න. by default මේක C drive එකට install වෙන්නේ ඔයා මෙතන C drive කියන එක අයින් කරලා D කියලා ටයිප් කරන්න. එහෙම කරන්න හේතුව ඔයා බැරි වෙලා කම්පියුටර් එක ෆෝමැට් කරොදී C එකේ තියෙන ඔයාගේ වෙබ්සයිට්ස් උත් ඔක්කොම ඩිලීට් වෙනවා. ඒ නිසා අපි මේක D drive එකට ඉන්ස්ටෝල් කරගන්න. click next. click next. දැන් SAM එක ඔයාගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් වෙනවා. මේකට විනාඩි 2-3ක වගේ කාලයක් යන්න පුළුවන්. දැන් SAM කියන software එක install වෙලා ඉවරයි. අපි දැන් මේක open කරගමු. open කරගත්තාම පස්සේ මෙන්න මේ වගේ window එකක් තියෙනවා. මෙතනදී Apache කියන බටන් එකයි MySQL කියන බටන් එකයි start කරන්න. මේ හරියට ක්‍රියාත්මක වුණා නම් Apache කියන icon එකයි MySQL කියන icon එකයි කොළ පාටට display වෙනවා. ඒ වගේම පල්ලෙහා Apache service එක සහ MySQL service එක running කියලා display වෙනවා.
වෙබ් සර්වර් එක හරියට වැඩ කරනවද කියලා අපි චෙක් කරගන්න. මේක මිනිමයිස් කරලා Chrome එක ඕපන් කරගෙන URL එකේ localhost කියලා ටයිප් කරලා එන්ටර් කරන්න. එතකොට මෙන්න මේ වගේ මෙසේජ් එකක් එනවා නම් ඒ කියන්නේ වෙබ් සර්වර් එක හරියට වැඩ කරනවා. දැන් අපි බලමු Windows computer එකට WordPress install කරගන්න ආකාරය. අලුත් ටැබ් එකක් ඕපන් කරගෙන ඒකේ download WordPress කියලා ටයිප් කරලා එන්ටර් කරන්න. ඊට පස්සේ එන පළවෙනි link එක ක්ලික් කරලා download WordPress කියන මේ බටන් එක ක්ලික් කරන්න. එතකොට දැන් ඔය කම්පියුටර් එකට WordPress එක download වෙනවා. download වෙලා ඉවරුනන් පස්සේ D drive එකට ගිහිල්ලා ඒකේ SAM folder එක double click කරලා ඒකේ ඇතුලේ තියෙන htdocs කියන folder එකට යන්න. හදන්න යන වෙබ්සයිට් එකේ නමින් ස්පේස් නැතුව ෆෝල්ඩර් එකක් හදන්න. මම මෙතනදී my WP site කියලා ෆෝල්ඩර් එකක් හදනවා. ඊට පස්සේ ඔයා ඩවුන්ලෝඩ් කරපු WordPress එක ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එකට ගිහිල්ලා කොපි කරලා D එකේ SAM ෆෝල්ඩර් එකේ htdocs එක ඇතුලේ ඔයා හදපු ෆෝල්ඩර් එකට පේස්ට් කරන්න. දැන් මේ ෆයිල් එක අන්සිප් කරගන්න. දැන් WordPress folder ඇතුළට ගිහිල්ලා මේක ඇතුළේ තියෙන ෆයිල්ස් ටික ඔක්කොම select කරලා cut කරලා ඔයා හදමු my WP site එහෙම නැත්නම් ඔයාගේ වෙබ්සයිට් එක නමින් හදපු folder එකට ගිහිල්ලා paste කරන්න. ඉන්පසු WordPress folder එක සහ zip file එක delete කරන්න. ඊට පස්සේ browser එක open කරලා URL එකේ localhost/mywp site එහෙම නැත්නම් ඔයා හදපු ෆෝල්ඩර් එකේ නම ටයිප් කරලා එන්ටර් කරන්න. දැන් WordPress setup එක open වෙනවා. මෙතනදී ඔයාලා English වලින් එහෙමත් නැත්නම් සිංහලෙන් language එක install කරගෙන next step. ඊට පස්සේ මේ බටන් එකේ let's go කියන බටන් එක select කරන්න. දැන් ඔයාලට තියෙන්නේ database එකේ නමයි database එකේ username එකයි password එකයි මෙතන දෙන්න ඕන. අපි දැන් මේකට database එකකුයි username එකකුයි හදලා ඉන්නේ. දැන් ඔබ web browser එක open කරගෙන localhost/phpMyAdmin කියලා enter කරන්න. එහෙම නැත්නම් localhost කියන එක type කරලා enter කරලා මෙතන තියෙන phpMyAdmin කියන බටන් එක click කරන්න. ඊට පස්සේ මෙතන තියෙන databases බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයා කැමති නම ඔයාගේ වෙබ්සයිට් එකේ database එකට දෙන්න. මම මෙතන WP site කියලා දෙනවා. ඊළඟ create බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ home බටන් එක select කරලා user accounts කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට දැක් ගන්න ලැබෙනවා දැනට තියෙන user accounts මොනවද කියලා. අපි දැන් අලුතින් user account එකක් හදමු. එමෙකට add user account කියන බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙතන user field එකේ ඔයා database එකට දෙන්න හිතාගෙන ඉන්න user name එක type කරන්න. මම මෙතන WP user කියලා type කරනවා.
host එක local select කරන්න. ඊට පස්සේ ඔයා username එකට කැමති password එකක් type කරන්න. මෙතනදී ගොඩක් strong password එකක් දෙන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඔබට strong password එකක් දෙන්න අමාරු නම් මෙතන generate password කියන බටන් එක click කරලා strong password එක generate කරගන්න පුළුවන්. ඊට පස්සේ පල්ලෙහාට scroll කරලා global privileges වල select all select කරලා පල්ලෙහා තියෙන go button එක click කරන්න. දැන් අපි username එක හදලා ඉවරයි. ඊට පස්සේ අපි database එක username එකට assign කරගන්නවා. මේකට database කියන බටන් එක select කරන්න. ඊට පස්සේ ඔයා type කර ඊට පස්සේ ඔයා create කරපු database එක select කරලා go button එක click කරන්න. ඊට පස්සේ මෙතනින් check all දීලා පල්ලෙහාට ගිහිල්ලා go කියන බටන් එක ආයෙත් පාරක් click කරන්න. දැන් අපි database එක username එකට assign කරන් ඉවරයි. ඊට පස්සේ ඔයා මෙතනදී create කරපු database එකයි username එකයි දෙන්න. මම මෙතනදී database එකේ name එක WP site කියලා දෙනවා. ඒ වගේම username එක WP user කියලා type කරනවා. ඊට පස්සේ මම username එකට type කරපු password එක මෙතන type කරනවා. දැන් submit button එක click කරලා run the installation click කරන්න. මෙතන title එක type කරන්න. ඔයාගේ website එකේ නම උදාහරණයක් විදිහට ඔයා ABC company කියලා website එකක් හදුවා නම් මෙතන ABC space company කියලා type කරන්න. ඒ වගේම මෙතන website එකට log වෙන්න අවශ්‍ය කරන username එකයි password එකයි type කරන්න. මතක තියාගන්න කලින් අපි database එකකින් හදපු username එකයි මේකයි සම්පූර්ණයෙන් වෙනස්. මම මෙතනදී title එකට WP site කියලා type කරනවා. ඒ වගේම username එක admin කියලා type කරනවා. password එකට admin 123 කියලා type කරනවා. හැබැයි ඔයා මෙතනදී strong password එක type කරනවා නම් ගොඩක් හොඳයි. ඊට පස්සේ මම මෙතන weak password එක type කරගෙන confirm to use weak password click කරුවා. මෙතන ඔයාගේ email address එක type කරලා ඊට පස්සේ install wordpress කියන බටන් එක click කරන්න. දැන් ඔබගේ මූලික WordPress website එක හදාගන්න අවසానයි. අපි දැන් මේ WordPress website එකට log වෙනවා. මෙතන log වෙද්දී මෙතන login button එක click කරන්න. එහෙම නැත්නම් URL එකේ localhost/mywp-site එහෙම නැත්නම් ආයෙත් website එකේ නම type කරලා slash එක දාලා wp-admin කියලා type කරලා enter කරන්න. එතකොට මෙතන ඔයාගේ login window එක එනවා. මෙතනදී ඔයා website එකට දීපු username එකයි password එකයි දීලා website එකේ backend එකට log වෙන්න පුළුවන්. දැන් අපි WordPress site එකේ backend එකට log වෙලා තියෙනවා. ඔබට front view එක බලන්න ඕන නම් දැන් WP site කියන title එක click කරන්න. එතකොට දැන් ඔබට front view එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ආයෙ backend එකට යන්න ඕන නම් නැවත WP site එහෙම නැත්නම් ආයෙ website එකේ නම type කරන්න. ඊට පස්සේ ඔබට backend එකට access කරන්න පුළුවන්. මම හිතනවා ඔයාලට Windows computer එකට WordPress install කරගන්න පැහැදිලි වෙන්නේ නැති කියලා. ඊළඟ වීඩියෝ එකකින් අපි බලමු Mac computer එකකට web server එකක් install කරලා WordPress set කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න අමතක කරන්න එපා. අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.